අයිබෝවන් සර්ණයි අදත් මට අහම්බෙන් වගේ ලසන්ත මනෝහර මහත්මයාගේ වීඩියෝ පටයක් හමුණා. මේක එතුමා සාකච්ඡා කරනවා තව දෙන්නෙක් එක්ක. මම ඇත්තට මේ දෙනා කවුද කියලා දන්නේ. මම හිතන්නේ පිටරට දෙන්නේ. මේ වීඩියෝ පටේ මම ගේන්නේ මෙතන ඉතාමත්ම සූක්ෂම තැන් ටිකක් සාකච්ඡා වෙනවා. සමහර විට මේක ඔබට ග්‍රහණය කරගන්න අමාරු වුණොත් මේ ලින්ක් එක තියාගෙන ඉඳලා පසු කාලයකදී හරි කමක් නැහැ නරඹන්න. මොකද මෙතෙන්ද ඇවිත් මේ සාකච්ඡාව මේ පවත්තන ඒ විෂය ඉතාමත්ම අතිසූක්ෂම තැනක් ඔවුන් ඒ සාකච්ඡා කරන්නේ. ඒක නිසා මගේ යුතුකමක් හැටියට මම අර කලින් කිව්වා වගේ අපේ මේ වීඩියෝ channel එක අපේ දිශාව වෙනස් කරගෙන තියෙන්නේ. ඒක නිසා අපි ටිකක් ගැඹුරු සූක්ෂම තැන් තමයි සාකච්ඡාවට මේ channel එක හරහා ලක්වන්නේ. එතකොට අර මේක කලින් වැඩි පිරිසක් නරඹපු අය බලයි දැන් අපිට දැන් කතා වෙන ඒවා තේරෙන්නේ නැහැ වගේ අදහසක් එහෙම ඉදිරිපත් වන්නට ඉඩ තියෙනවා. මම ඉල්ලා සිටින ඔබට මේ දේ නොතේරුනොත් ඔබ පසු කාලයකදී හරි මේක සේව් කරගෙන කියන් ඉඳලා අහන්න. මොකද ඔබ මෙතෙක් කල නොඅසුපු පැත්තක් මේන් සමහර විට කියවෙන්නට ඉඩ තියෙනවා. හැබැයි ඉතින් අර අපි කිව්වොත් ඔබ දැන් ලබාගෙන තියෙන ධර්ම පැත්තකින් තිබිලා මේක අහන්න කියලා කිව්වොත් සමහර අයට ඒක ටිකක් ගෝචර වෙන්නේ. නමුත් එසේ නොකර මෙවැනි සාකච්ඡාවක් තමන්ගේ විමර්ශනයට ලක්වන්නත් ටිකක් අපහසුයි. එහෙනම් අපි දැන් පටන් ගමු. මේ වීඩියෝ පටය ආරම්භ කරමු. අපි අර දැකීමෙන් කියන්නේ සිද්ධියෙන් දකින්න කියන තැනට එනකොට එතන අපිට තියෙන බාධකේ තමයි අපි හැම දෙයක්ම දැන් මොකක් කරේ දැක්කාමත් ඇහුණාමත් අපිට අර ඒ දැකීමේ ක්‍රියාවට යෙදෙන්න බෑ. අපිට ඉස්සරහට එනවා විවහාරය. ඒ කියන්නේ ඒක අපි දැනගෙන තියෙන විවහාරය ඉස්සරහට ඇවිල්ලා විවහාරයෙන් තමයි අපි ඒක දැක්න පැත්තට එන්නේ. දැන් අර ඔතුමාර කලින් කියලා දුන්න අපිට අර ගිනි පෙට්ටිය ගිනි කූරේ අර ෆ්‍රික්ෂන් එක එන තැනට අපිට අර ගිනි පෙට්ටියෙන් ওই ගිනි කූරෙන් ওই අර ඇතිල්ලීම හම්බ වෙනවා මිසක් ඇතිල්ලීම නිසා ගිනි කූරත් ගිනි පෙට්ටියක් කියන කතාවක් වෙන බව එතන අපිට අහුවෙන්නේ නැහැ. මොකද අපිට අර එතන අපිට දැන් අපි හිතුවේ දැන් අපිට මෙතන ඒක වෙනව ඇත්තේ මේ විඥානයේ තියෙන මේ මායාකාරී ස්වභාවයත් ඊළඟට මේ එතනම එදෙන තණ්හාවක් නිසාම පැවැත්ම සඳහා වෙන දෙයක් නිසා අපිට එතන වහලා අපිට පැවැත්ම සඳහා මේක කරන් දෙන දිගට පැවැත්ම සඳහා ඒකට අපිට සත්‍යයට යොමු වෙන්න බෑ මේ විඥානයේ තියෙන මායාව නිසා කියලා. ඒ වගේ අදහසක් තමයි කතා කරේ. ආදාකත ඒ කියන්නේ අපිට මේ ක්‍රියාව කියන එකක් අපි ඒ කියන එක ක්‍රියාව කියන එකක් අපිට ඇත්තටම කියනවා නම් ඒක අපිට විඥානයකට ගෝචර නැති එකක්. විඥානයකට ගෝචර නැති එකක් තමයි ක්‍රියාව කියන්නේ. එතකොට ඒක නිසා කවදාකවත් ඒක දැනගන්නවා කියන එක ගැන ඒකත් එක්ක විඥානය කතා කරන්න බෑ. ඒක ක්‍රියාව ගැන. ක්‍රියාව විඥානයකට ගෝචර වෙන්නේ නැහැ. දැන් උදාහරණයකට මම මෙහෙම කිව්වොත් එහෙම දැන් මේ වෙලාවේ කතා ඇහෙනවනේ. දැන් ඕගොල්ලන්ට ඇහෙනවා කියන එකටද සිහිය තියෙන්නේ ඇහෙන දේවල් වලට. ඇහෙන දේවල් වලට. දැන් හුස්ම ගන්නවා කියන ක්‍රියාව ඒ ක්‍රියාවක් විදිහට අහු වෙනවද කොයි වෙලාවකවත් මානසිකාරයෙන් තොරව හුස්ම ගන්නේ. ඔව් වෙන්නේ නැහැ නේද? ඒකල වාඩි වෙලා ඉන්නවා කියන එක අහු වෙනවද මානසිකාරයෙන් තොරව? නෑ. මානසිකාරයෙන් නෙවෙයි විතරක්. ඔය එකක්වත් අහු වෙන්නේ නැහැ. නෑ. මානසිකාරයක් කියන එකවත් මානසිකාරයෙන් තොරව එකක්වත් අහු වෙන්නේ නැහැ. ඔය දැන් කියනනර සබ්බේ ධම්මා මනසිකාර සම්භවෝ මනසිකාර සම්භව සබ්බේ ධම්මා කියලා කියනවනේ නේ. එතකොට ඔදක්ක මේ මනසිකාරයෙන් තොරව කවදාවත් මේ එහෙම කරන්න බෑ. හම්බ වෙන්නේ.
එතකොට අපිට කවදා ඒක නිසා තමයි කවදාකවත් මේක මේ ක්‍රියාකාරීත්වයක් මෙතන තියෙන්නේ මොනවා හරි දේවල් නෙමෙයි. පටිච්චසමුපාදය කියන්නේ හැදෙන දෙයක් නෙමෙයි. ක්‍රියාකාරීත්වයක් තියෙන්නේ. ක්‍රියාකාරීත්වය තමයි අපිට දෙයක් බවට පත් වෙලා තියෙන්නේ. මේක විඥාන ගෝචර නොවන නිසා. විඥාන ගෝචර නොවන නිසා තමයි අපිට මේ පටිච්චසමුපාදය අපි දේවල් හැටියට හම්බෙලා තියෙන්නේ. දෙයක් කියලා එකක්. ඒ කියන්නේ තණ්හාව කියන්නේ දෙයක්. මේ උපාදාන කියන්නේ දෙයක්. අන්න එහෙම අදහසින් තමයි අපි නිතරම ඉන්නේ. තේරෙනවද? අපිට ඔය දේවල් වෙලා තියෙන්නේ. එහෙනම් දැන් හැබැයි මේ මොහොතේ කවදාකවත් අපිට මේ මොහොතේ මේ වෙලාවේ අපි ඉන්නේ දැන් මං කිව්වොත් එහෙම ඉන්න තැනට 100ක් නැහැනේ මේ වෙලාවේ. වාඩි වෙලා ඉන්නවා කියන එකට වාඩි වෙලා ඉන්නවා කියන බවද හම්බ වෙන්නේ මේ කතා කරන ඒවයි 100ද තියෙන්නේ 100. අතන හිතුවේ නැත්තම් හම්බ වෙන්නෙම නෑ නේද? දැන් මේ වෙලාවේ වාඩිලා ඉන්නවා කියන තැනට දැනීමට කල්පනා කරේ නැත්තම් දැනීමක් ගැන හම්බ වෙන්නෙම නෑ නේද? හරි. එතකොට එතන හම්බ වෙලාම නෑ. එහෙමනම් දැන් ඒ හම්බ නොවන තැන කොහොමද අපි දකින්නේ? හම්බ නොවන තැන අල්ලන්න පුළුවන්. දැන් උදාහරණයකට ඔන්න මෙහෙම හිතන්න දැන් උදේ ඉඳලා ඉන්නෝ නිකන්. කොහොම? ඉන්නව කියන්නේ මොන හරි කරක. හුස්ම දැනෙනවද? දැනෙන්නේ නැද්ද කියලා ඔය දෙකෙන් එකක්වත් හම්බ වෙන්නේ නැහැ. හුස්ම දැනෙනවද? දැනෙන්නේ නැද්ද කියලා දෙකෙන් එකක්වත් හම්බ වෙන්නේ නැහැ. හොඳ. එතකොට ඔය දෙක හම්බ නොවන බව දන්නෙත් නැහනේ. ඒක දන්නෙත් නෑ. ඒක දන්නේ නැහැ. එතකොට දැනීම නොදැනීම දෙකම හම්බ නොවන බව දන්නෙත් නැහැ. දැන් අපි ඉඳලා දැන් අපි දන්නවනේ ආයතන වලට ගෝචර වෙන හැටි. ඇහැට රූප, කනට ශබ්ද, දිවට රස, නායට ගන්ධ, කයට පොට්ටබ්බ. දැන් කයට පොට්ටබ්බ කියන එක හරි අත්දකින්න පුළුවන් වෙන්නේ මම ඔයගොල්ලන්ට මතක් කරනවා හුස්ම දැනෙනවද කියලා. එතකොට නේද හුස්ම දැනීම හම්බ වෙන්නේ. දැනෙන බව හම්බ. අන්නේ වෙලාවේ යොමු. අන්න එතන ඉපදිච්ච ආයතනේ මොකක්ද? එතකොටත් සිතුවිල්ලක් නේද දෙන්නේ. කියන්නේ මන ආයතනේ නේද? ඒක යොමු වෙන්නේ කියන්නේ අපිට දැන් අපිට කියන්නේ සිතුවිල්ලක් තමයි එන්නේ. දැන් මේ හුස්ම ගන්නවා දැනෙනවා නැත්නම් තියෙනවා කියලා ඒ වගේ කියලාත් අත්‍යවශ්‍යම දැනෙන ගතියක් නැද්ද? දැනෙන ගතියක් එනවා. ඒ කියන්නේ කායයතනයක් උපදිනවා වගේ. කියන්නේ එතන තේරෙනවනේ. කය වගේම තේරෙනවනේ මොන හරි දැනෙන ගතිය. ඒක කය කියලා කොහොමද දැනෙන ගතියක් එනවා. ඒකද දැනෙන ගතියක් ආව කියන්නේ මොකද්ද ඔය ගතිය කියලා අපි ගන්න ටක් ගන්න. ඒක තමයි අපි ගන්න ඕනේ නැහැ. දරාගෙන ඉන්නව කයයි මේ හුස්මයි කියලා දැනෙන්නේ. නහයයි හුස්මයි කියලා දැනෙන්නේ අපි දරාගෙන ඉන්නේ. ඒක තමයි මම කිව්වේ. ඒක අර හිතෙන් ටක් ගාලා යනවා අතෙන්ට. මේ කයයි හුස්මයි. නහයයි හුස්මයි. ඔය නම් දැන් මන ආයතනේ මේ වෙලාවේ ඉපදුනේ. කය පොට්ටබ්බයි කියන එක කොයි වෙලාවේද ඇත්තටම අත්දකින්නේ? ඒක තමයි මේ එතනින්ම දකින්නවා කියන අර ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නේ කියන්නේ. ඔව් ඒක කවදද පච්චුප්පන්න අවස්ථාව. පච්චුප්පන්න අවස්ථාව. ඔව්. එතකොට කයයි පොට්ටබ්බය කොයි වෙලාවෙද මුණ ගැහෙන්නේ? ඇත්තටම අත්දකින්න පුළුවන් කයට පොට්ටබ්බයක්. ඇත්තටම දැනෙනවා කතාවක් කොහෙදීද හම්බ වෙන්නේ? උස්ම ගැටෙන තැන ස්පර්ශන තැන. එතකොට ඒ ගැටෙන තැන හම්බ වෙන්නේ හිතන කොටනේ. එතකොට මන ආයතනේනේ එතන තියෙන්නේ. මං අහන්නේ කාය ආයතනේ කොයි වෙලාවද අත්දකින්නේ? ගැටෙන තැන හම්බ වෙනවද හිතන්නේ නැතුව? හිතන්න ඕනට. හිතන්නේ නැතුව ගැටෙන තැනක් හම්බ වෙනවද දවසේ කොයි වෙලාවක? හම්බෙන්නේ නැහැ. එහෙනම් කොයි වෙලාවද ගැටීමක් හම්බ වෙන්නේ? ඇත්තටම කයයි හුස්මයි ගැටීමක් හම්බ වෙන්නේ කොයි වෙලාවද? මුත්මයි ප්‍රශ්නේ නවක තාන්න නැතුනම දැන් අපිට කයයි පොට්ටබ්බයි කියලා දෙක අපි කොයි වෙලාවද සත්‍ය වශයෙන් අත්දකින්නේ? ඒකට මානසිකාරයක් යොමු වුණා කි අවස්ථාවේ පමණයි. ඒ කය නෙමෙයිනේ අත්දකින්නේ මනස. ඒ මනයි ධම්මයි. ඒ මනයි ධම්මයි. එහෙමනම් කය හැබැයි අපිට හම්බ වෙන්නෙම නැති දෙයක්. මානසිකාරයක් පමණයි. දැන් ඔය කොයි වගේ බලලා තියුණාද කවදාවත්?
දැන් ඔය නෑ. නිකන් කියනවනේ අවිද්‍යාවෙන් තමයි මේවා හම්බ වෙන්නේ කියලා කියනවා. ගිරව් වගේ කියන්න නම් පුළුවන්. හැබැයි Tamanට ප්‍රත්‍යක්ෂ වෙන්න ඕන නේද මේ කවදාවත් හම්බ වෙන්නේ නැති බව. කවදාවත් එතකොට හම්බ වෙලාද කයගොයි පොට්ටබ්බෙකුත්. ඒ විදිහට බැලුවම හම්බෙන්නේ නැහැ ඇත්තටම. ඔව්. ඒ කරුණු දෙකක් පමණක් කියන්නම්. ඉස්සල්ලාම ලසන්ත මහත්මයා කිව්වා ක්‍රියාවක් විදිහට අත්දකින්න බැහැ කියන. කොට ඒකට උදාහරණයක් හැටියට තමයි දැන් මේ අපිට ඇහෙනවා කියලා අපි ප්‍රත්‍යක්ෂ කරගෙන ඉන්න. එතකොට එතනින් මේ සාකච්ඡාවේදී මතෙන්න. එතකොට ඇහෙනවා කියන එකද එතන සිද්ධ වෙන්නේ ඇහෙන දෙයක් ගැනද කියලා. එතකොට එතන ක්‍රියාව ඒ වගේ ක්‍රියාවන් මේ එකක්වත් ක්‍රියාවක් හැටියට අත්දකින්න පුළුවන් කියන එක පළවෙනි. දෙවෙනි කරුණට එතුමා ආවා මේ කයයි පොට්ටබ්බයි කියන එක කොහොමද කෙනෙක් තියෙනවාමයි කියලා අත්දකින්නේ කියලා. එතකොට එතෙන්ද මේ මනස්කාරයක් එක මන ධම්මයකින් වෙන දෙයක් නම් කයයි පොට්ටබ්බ කියලා කොහොමද ඒ කියන්නේ කියන කතාව තමයි දැන් නැවතුනේ. ඒක මම එතනින් ආපහු පටන් ගන්නවා. ඒක නේද කවදා හරි සාක්ෂාත් වෙන්න. එතකොට ආයතන ටික මොකෙන් හම්බ වෙනවද කියලා කියන්නේ? අවිද්‍යාව පත්‍ය සංකාර, ඊට පස්සේ විඥාන, නාම රූප, සලආයතන. එහෙනම් මේ සෙට් එකම මොකක් මූලික කරගෙන නම් නොදන්නාකම අවිද්‍ය. නොදන්නාකම. එහෙනම් නොදන්නා කමින් හම්බ වෙන ඒවට හට ගන්න කතාවක් තියෙන්න පුළුවන්ද නිරුද්ධ වෙන කතාවක් තියෙන්න පුළුවන්. දැන් අපි හිතනවා දැන් ඔන්න හිතනකොට මේ කය තමයි හම්බ වුනේ මේ නහය මේ හුස්ම තමයි දැනගත්තේ දැන් හුස්මක් වැදුනා දැන් ඔන්න නිරුද්ධ වුණා ආය හුස්මක් වැදුනා ආය නිරුද්ධ වුණා මේ ඇත්තටම මේ කයකුයි පොට්ටබ්බෙකුයිද බල බල යන්නේ නැත්තම් මේ මනයි ධම්මයි සෙල්ලමක්ද කර කර ඉන්නේ මනයි ධම්මයි සෙල්ලමන්නේ බලන්න සමහරට අර දැන් ඕක ගැනද කියන්නේ අර කයක් ඇතයි කියා ගන්නේ ඔන්න ඕකට ගන්න මේ ඕක ඥානෙ නෙමෙයි. උපදවා ගන්න විතරයි කයක් තියෙනවා කියලා ගන්න. අත්කායෝතිකා මනසකති කියන්නේ පටිපට්ඨිතාවති. ඒක තමයි නේද? අර කය ඇති කල්ලි කියන කයක් ඇතයි කියලා ගන්නවා. මේක දකින්න ඕනනේ. දකින්න ඕන නිසා මේක කයක් ඇතයි කියලා ගන්න. කයක් ඇතයි කියලා ගන්න දකින්න ඕනනේ. නැත්තම් කවදාවත් තියෙන එකක් නෙමෙයි. ඒකයි. ඔව්. ඒකනේ කය කයෙන් දැක්කොත් කයක් හම්බ වෙනවද? දැන් ඔය බැලුවා අපි නිකන් බැලුවා. කයෙන් දැක්කොත් කයක් හම්බ වෙනවද? හැබැයි ඉතින් තාම ඒ වුණාට අපිට හම්බ වෙන්න හිතනකොට තේරෙනවනේ කයක් වගේ. ඒක තේරෙනවද? ඒ මොකෝ එහෙම තේරෙන්නේ. අයි අපිට දැන් මේක කයක් තියෙනවා කියලා තේරෙන්නේ. තාම නොදන්න කමින් දැකලා. ඒක මේ විදිහට තේරුම් ගන්නකො. දැන් පිස්සෙකුට පිස්සයි කියන්නේ අපි මොන මිමි වලින්ද? පිස්සෙකුට පිස්සුයි කියලා අපි තීරණය කරන්නේ මොකක් නිසාද? නිකන් අපිට පිස්සු නැති නිසානේ. ඒ කියන්නේ අපි හිතන ක්‍රමයට අපි හිතන මේ පොදු ක්‍රමයක් තියෙන හැමෝම හිතන ඒ පිස්සගේ හිතන ඒ විදිය වෙනස් නිසා අපි කියනවා පිස්සුයි කියලා. හරිද? අපිට පිස්සෙක් කියලා හම්බ වෙනෝනේ. අපිට හම්බ වෙනෝනේ පිස්ස කියලා මේ ඉන්නේ. මට කියන්න පිස්සට පිස්සේ හම්බ වෙනෝනේ. ඒ කියන්නේ තාලදීකින් කිව්වොත් එහෙම පිස්සට තේරෙනවද මට පිස්සුයි කියලා? තේරෙන්නේ නෑ. ඇයි ඒ තේරුම් ගන්න බැහැ? නොදන්න නිසා එතන පිස්සු එතන පිස්සුව පැත්තෙන් කියන්නේ පිස්සු බව දන්නේ. පිස්සු බව දන්නේ. පිස්සුව බවටම පත් වුණොත් හොඳට බලන්න එතන ඒක. හොඳේ. පිස්සුව බවටම පත් වුණොත් පිස්සුව කියලා එකක් තේරෙන්නේ නැහැ. හරියට කිව්වොත් අපි හැමදාම කරවලක නම් හිටියේ හැමදාම කරවලේ නම් හිටිය 50 දවසේ ඉඳලා ඒක කරවල කියන්නේ. ඔව් එහෙනම් මේ වෙනසක් හම්බ වෙන්නේ නැත්තම් ඉන්න එකට අර්ථයක් තියෙනවද? නෑ නේ ඒක තමයි. ඉන්න එකට අර්ථයක් හම්බ වෙන්නේ ඉන්න එකට අර්ථයක් හම්බ වෙන්නේ ඉන්න එකෙන්ද වෙන එකකින්ද? වෙන එකකින්නේ. සාපේක්ෂව. අඳුරෙම මේ සාකච්ඡාව මම අහගෙන යනකොට මම අද විශ්වවිද්‍යාලයේ අද රැ වෙනකන් ඒ දේශන පවත්වලා
එනකොට කරුවල වැටිලා ගොඩක් ඊළඟට රෑ වෙලා ලයිට් පෙලියෙන් විතරයි පාර පේන්නේ. මේ ටික අහනකොට මම මේක සම කරා මම ඒ එලවගෙන යන ඒ දෙපැත්ත. එතකොට දැන් කරුවලයි. එතකොට ඒ ලයිට් වලින් විතරයි පාර පේන්නේ. එතකොට මම ආදේශ කරා මේ මගේ දැනට පරිසරයේ තියෙන මේ කරුවර නම් හැමදාම තියෙන්නේ. හැමදාම එසේ නම්. එතකොට කවදාවත් මට අඳුරකුයි ඒ කියන්නේ ඉරු එළියක් කවදාවත් වැටලා දැක්කා නැත්නම් මේක විතරම නම් මගේ අත්දැකීම. එතකොට අඳුර ආලෝකය කියලා දෙයක් දැනගන්නට හැකියාවක්. එතකොට අඩුම ගානේ අඳුරක්වත් ආලෝකයක් කියලාවත් මෙතන කතා කරන්න දෙයක් තියනවාද කියන ඒ අදහස එවෙලි මට ආවා මේ සාකච්ඡාවට සමන් දෙනකම. නවනම් අඳුර කියන එකට අඳුර හම්බ වෙන්නේ ඒ වගේ පිස්සුවෙන් අඳුර කියලා කතාවක් කොහොමද? අඳුර කියලා කතාවක් කියන්න අවශ්‍යමත් නැහැ නේ. ඒකෙම නෙන්නේ අඳුරට සාපේක්ෂ තව දෙයක් තියෙන්න බෑ අඳුර කියලා කියන්නේ. ඔව්. ඒ කියන්නේ කතා කරන්න බෑ, කියන්න බෑ, හිතන්න බෑ. අතන පිස්සගේ උදාහරණයේදී පිස්සට හැබැයි එයා දන්නේ නැහැ නේ. පිස්සු නැති කෙනෙක් වෙන ඉන්නවා කියලා. ඔව්. දැන් ඔන්න බලන්න. දැන් අපිට හරියටම පිස්සුව කියන්නේ මොකද්ද කියලා තේරෙන්න නම් මොකද්ද වෙන්න ඕනේ? එහෙමනම්. අපි එතෙන්ට යන්න ඕනේ පිස්සු වෙන්න ඕනේ. වෙදෙන් යනවා කියන්නේ අපිට පිස්සු හැදෙන්න ඕනේ. අපිට හැදෙන්න ඕනේ. එතකොට අපිට පිස්සු හැදුනොත් එදාට තේරෙයිද මට පිස්සු කියලා? එතන හරියට මෙහෙම වගේ බලන්නකෝ. පිස්සු කතාව හම්බ වෙන්නෙත් නෑ. මට පිස්සුයි කියලා කතාවකුත්. පිස්සු කතාව හම්බ වෙන්නෙත් නෑ. මට පිස්සුයි කියලා කතාවකුත් එතන නෑ. අන්න ඒ වගේ නේද අවිද්‍යාවෙන් දැක්ක. පිස්සුව ගැන පිස්සුව අත් නොවිඳින තාක්කල් අපිට පිස්සෙකුත් ඉන්නවා පිස්සුව හැදිච්ච ඒකේ පිස්සෙකුත් ඉන්නවා මට පිස්සු නැහැ කියන එකකුත් තියෙනවා. ඒ කියන්නේ විඥාණයට දැනගන්න පුළුවන් මට්ටම. ඒ අපි මේ පිස්සුව බලන්නේ තව පිස්සෙකුට සසඳන. පිස්සුව බවට පත් වෙලා බලනකොට පිස්සුව බවින් බලනකොට පිස්සුව හම්බ වෙන්නත් බෑ. පිස්සුව හැදිච්ච මම හම්බ වෙන්න බෑ. එතන අපිට පිස්සුව දෙනොත් එම අපිට තේරෙයි දෙදාට පිස්සුයි කියලා. තේරෙන්නේ? ඉතින් ඒක නේනම් මේ අවිද්‍යාව. එහෙනම් අවිද්‍යාව කියන එක දැන් ඔය උදාහරණ බලන්න අවිද්‍යාව කියන එක කෙනෙකුට තේරෙන එකක් නෙමෙයි. නෙමෙයි මොකද එතන ඉන්නේ අපි ඉන්නේ අවිද්‍යාව. දැන් අවිද්‍යාව තේරෙනවා නම් ඒක අවිද්‍යාවක් නෙමෙයි. ඒ කියන්නේ මොකද අවිද්‍යාව කියන එක දැනගන්න බැරි නිසාම තමයි මේ කෙනෙක් ඉන්නවා කියලා තේරීම තියෙන්නේ. අපිට තේරෙනවනේ මම ඉන්නවා මම තමයි බලන්නේ අහන්නේ දැනගන්නේ මේ දැනෙන්නේ කියලා. මේ මම ඉන්නවා කියලා තේරෙන්නේ අවිද්‍යාව කියන්නේ මොකද්ද කියලා නොදන්න නිසා. එහෙනම් අවිද්‍යාව කියන එක දැක්කොත් හරියට මට තේරෙනවා කියලා කතාවක් එන්න බෑ. අවිද්‍යාව නොදකින තාක්කල් අවිද්‍යාව බවින් නොදකින තාක්කල් මට තේරෙනවා මට වැටහෙනවා කියලා කතාවක් එනවා. ඒක අවිද්‍යාව වශයෙන් දැක්ක කියන්නේම ඊට හැම මොකුත් කතාවක් නැහැ ඔක්කොම නිෂ්ප්‍රභ වෙලා. ඒ කියන්නේ මේ විද්‍යාව කියලා වෙනම එකක් නෑ අවිද්‍යාවෙන් දැකීමම විද්‍යාව. අන්න හරි. විද්‍යාව කියලා කියන්නේ අවිද්‍යාව බවින්ම දකින්න. එතකොට 아무තු දෙයක් විද්‍යාව කියලා හම්බ වෙනවද? දැන් පේනවද මේ හටගන්න නිරුද්ධ වෙන කියන කතාව? එහෙම නැත්නම් උපත මරණය කියන කතාව. හැදිලා තියෙන්නේම මොකෙද? අර නොදන්න කම නිසා. හටගන්න නිරුද්ධ වෙනවා කියන කතාව හැදිලා තියෙන්නේ නොදන්න කම. දැන් මේ හටගත්ත එකේ නැතිවීම නේද මේ බලන්නේ? නිරුද්ධ වෙනවා කියන්නේ. හටගත්ත එකේ නැතිවීම නේද ඔය බලන්නේ? මට කියන්න හටගත්ත එකේ නැතිවීම නැතුව බලන්න විදියක් කියද? ඔයගොල්ලෝ
දැන් මට කියන මෙච්චර කාලයක් ආපු දේවල් ඇතිනේ. එතකොට මොකද්ද හටගන්න නිරුද්ධ වෙන්නේ විදිය බලපු විදිය කියන්නකෝ. එතනින් එහාටනේ කතා කරන්න ඕනේ. හටගන්න නිරුද්ධ වෙනවා කියලා බලපු එක විදියක් කියන්න මට. එතකොටත් අර ක්‍රියාවලියට හිත තියලා අර මේ මම දන්න මට හිතෙන්නේ නිකන් අර ක්‍රියාවලියට හිත තිබ්බම මුකුත් ලැබෙන්නේ නැති නිසා ඔව්. මේකේ එතන නිත්‍යතාවයක් නැහැ කියලා. ඉතින් නෑ ඒ නිකන් ප්‍රකාශයන්නේ කරපු හැටි කියන්නේ කරපු හැටි. ඕක හිතන එක නෙමෙයිනේ මේ උදේවැය බලනවා කියන්නේ. හට ගැනීම. ඔව් මං අහන්නේ ඒක කරේ කොහොමද කියලා. ඉතින් එහෙම පොදු අර්ථයක් ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේකේ නිත්‍යතාවයක් නැහැ කියන්නේ මෙන්න මේක නිසායි කියලා දැනුමකින් ඕක කියන්න පුළුවන්. ඒක නිසා නෙමෙයි මම අහන්නේ මේ වෙලාවේ හැම වෙලාවෙම මෙච්චර කල් හට ගන්නව නිරුද්ධ වෙනවා කියලා කරේ මොකද්ද කියලා මං. කලේ තියෙන දෙයක හටගත් ධර්ම වශයෙන් කිව්වොත් අපි හුස්ම රැල්ල හට ගන්න හරි දකිනවා හුස්ම රැල්ල නැති වෙන හැටි දකිනවා. ඒ හුස්ම රැල්ල ගෙවිලා ගියාම අපි හිතනවා හුස්ම රැල්ල නිරෝධයි කියලා. හුස්ම රැල්ල නොපෙනී ගියා කියලා. ඒ විදිහෙන් දැකලා දකින්න උත්සාහ කරනවා. ඒ වගේම මේ අපි යමක් මොකක් හරි ඇහෙන් මොනවාරි දැකලා ඊළඟට කනේ සද්දයක් කරනකොට අපි හිතනවා ඇහෙන් දැක්ක දෙක නිරුද්ධ වුණා දැන් කනෙන් ඇහෙන දේ ඇති වුණා. ඒ විදිහේ ඒකද බැලුවේ. එහෙමනේ බලන්නේ. දැන් මට කියනවා දැන් කනෙන් සද්දයක් අහන. හරි? සද්දය අහලා තව ටිකකින් ඇහැට රූපයක් පේ. දැන් ඒ එක්කම ඇහැට රූපයක් ගැට. හරිනේ? දැන් සද්දය ඇහෙනවා දැන් කුරුල්ලගේ සද්දය කියලා ඇහෙනවනේ. තේරෙනවනේ කුරුල්ලගේ සද්දය කියලා. ඔය කුරුල්ලගේ සද්දය කියලා උපදින හිතේ නිරුද්ධ වීමක් කියන එකක් කවදාවත් සිවුම්ම තැන මේ කියන්නේ හොඳේ නිරුද්ධ වෙනවා කියලා එකක් බලන්න නිරුද්ධ වෙනවා කියලා හිතක් හම්බලා තියෙනවද කවදා මට අන්න ඒක කිය හොඳට හිතන්න දැන් කුරුල්ලගේ සද්දේ කියලා හිතනවා හරි හිතන එක ප්‍රකටයි මට කියන්න කුරුල්ලගේ සද්ද නැති වුණා කියලා කියන්න ඒක දැනගන්න එහෙම නිරුද්ධ වුණා කියලා නිරුද්ධයි කියලා හිතක් හම්බ වෙනවද නිරුද්ධ වුණා කියලා හිතක් හම්බ වෙනවා තිබිච්ච එක නැති වුණා කියලා තමයි ඉතින්. ඔව් ඒක තමයි නැති වුණා කියලා හිතනකොට මං අහන්නේ නැති වුණා කියලා හිතනකොට ඇත්තට මේ නැති වෙච්ච බව හිතකට එන එකක්ද? හිතකට අපි දැන් හිතන්නේ තව හිතකින් හිතනවා දැන් ඔන්න හටගත්ත එක නැති වුණා කියලා. හරිද? හොඳේ එහෙමනේ. ඒක නිසානේ අපිට තේරෙන්නේ නැති වුණා කියලා. එතකොට නැති වුණා කියලා හිතන හිත නිරුද්ධ වෙච්ච එකක්ද ආයි නැති වුණා කියලා හටගත්ත තව හිතක්ද? තව හිතක් නෑ. හොඳට බලන්න ඒක. අපි හිතනවා දැන් හටගත්ත දැන් නිරුද්ධ වුණා. හරිද? නිරුද්ධ වුණයි කියලා අපි බලලා තියෙන්නේ. හරිද? නිරුද්ධ වුණයි කියලා බලලා තියෙන්නේ. ආයෙත් නැවතත් හටගන්න දෙයකින් හිතක් හටගත්තා. ඔව් නිරුද්ධ වුණයි කියලා බලන්න යනවා. හැබැයි බලන තැන තව හිතක් කියලා පේන්නේ නැද්ද මේ නිරුද්ධ වෙනවයි කියලා හිත තවත් හිතක් නෙමෙයිද උපද්දලා තියෙන්නේ. එනතුව නිරුද්ධ වෙනවා කියලා හිතක නිරුද්ධ වීමක් කවදාවත් හිතකට හම්බ වෙනවද? හිත නිරුද්ධ වුණාට පස්සේ ආයි නිරුද්ධ වෙච්ච හිතක් කියන එකක් කවදාවත් අත්දකින්න පුළුවන්ද කියලා මං අහන්නේ. ඔන්න ඔතන වැරදිච්ච තැන. ඔව් බෑනේ එහෙම අත්දකින්න එකක් තවත් හිතක්. අන්න එහෙනම් ඒ නිරුද්ධ වෙනවයි කියලා තමන් හිතනවා නම් නිරුද්ධ වීම දැක්ක කියලා ඒක තව හිතක්. එතකොට එනම් මේ නිරුද්ධ වීම කියන එකක් කවදාවත් හිතකින් අපිට අහුවෙලා නැහැ. ඒ කියන්නේ මෙන්න මෙහෙම ඔක පාලි වෙන කියනවනම් අඤ්ඤේව සංඥා උප්පජ්ජති. හරිද? අඤ්ඤේව සංඥා උප්පජ්ජති. ඒ උප්පජ්ජති කියන්නේ වෙනමම සංඥාව. උපදීම කියන්නේ. හොඳේ? අනිත් එක තමයි අඤ්ඤේව සංඥා නිරුද්ධති. ඒක වෙනමම සංඥාවක්. ඒ කියන්නේ කවදාවත් අර ඉපදිච්ච එකේ මීයමක් කියලා එකක් කවදාවත් අපිට ගෝචර කරන්න ගාණය කරන්න කවදාවත් බෑ. ඒ කියන්නේ අපිට නිරුද්ධ වුණා කියලා හිතක් නිරුද්ධ වෙච්ච හිතක් හම්බ වෙනවද? එහෙම දකින්න. එහෙම හිතක් තියනවද? දැන් හටගත්ත හිත ඒක හටගත්ත විතරයි. හරි? ඒකේ නිරුද්ධ වීමක් අපේ මඤ්ඤණාවක් කරෙන්න අපිට හම්බෙන්නේ නැහැ කියන්නේ. නිරුද්ධ වීමක් කියලා එකක් කවදාවත් එහෙම බලන්න පුළුවන් එකක් නෙමෙයි. නිරුද්ධ වුණා කියලා තේරෙනවා නම් ඒකත් තව හිතක්. එතකොට නිරුද්ධ වුණා කියලා හිතනවා. ආපහු කියන්නේ අර පාලියක මොකද්ද?
ආපහු ඉපදු ඒ කියන්නේ ඉපදුන එක අඤ්ඤේව සංඥා උප්පජ්ජති. ඒක සංඥාවක්. හඳුනා ගැනීම. අඤ්ඤේව සංඥා නිරුද්ධති. ඒ කියන්නේ නිරුද්ධ වෙනවා කියලා වෙන එකක්. උපදින කටුකොන්ද ඥානදාමඳුර කියනවා. උපදින එක නෙමෙයිලු නිරුද්ධ වෙන්නේ. හිතා ගන්නවත් බෑනේ. ඔව්. නෑ ඔක කියවලා තියෙනවා තේරුන්නේ නෑ. ඔව් කියවලා තියෙනවා තේරුන්නේ. අනිවිම කියන එකෙත් වෙනවා. ඔකත් මම ගොඩාක් කල් කල්පනා කරපුවා තේරුම් ගන්න බෑ. උපදින එක නෙමෙයිලු නිරුද්ධ වෙන්නේ. ඒ කියන්නේ කවදාවත් නිරුද්ධ වීම කියන එකක් හම්බෙලා නැහැ. ඒ කියන්නේ ආයි නිරුද්ධ වෙනවා කියන එක වෙනමම හම්බෙච්ච තව හිතක්. හිත. එහෙනම් බලන්න උදේවැය කියන එක බලන්න පුළුවන්ද කියලා හිතන්න ඕක. මේ හට ගැනීමයි නිරුද්ධ වීම බලන්න පුළුවන්ද කියලා හිතන්නකෝ. කල්පනා කරලා ඒ බෑනේ ඒ විදිහට නේ. එතකොට ඔතන උදාහරණ ඔය මේ කියමනේ අඤ්ඤව සංඥා උප්පජ්ජති කියන එක කියන්නේ උපදින අපිට සද්දේ ගත්තොත් එහෙනම් ඔව් එහෙනම් ඒ සද්ද උදාහරණ ගත්තොත් ඇහෙන්නේ එක සද්දයක් නමුත් නිරුද්ධ වීම දකින්න නැති නිසා තව එකක් උපදිනවා නේද ඒ කියන්නේ. ඔව් තව එකක් අපි අත්දකිනවා. මොකද්ද නිරුද්ධ වුණා කියලා තවත් හිතක් උපදිනවා. නිරුද්ධ වුණා කියනවා හරියනේ. නිරුද්ධ වුණා කියලා හිතනවා තව එක. ඒතර ඒක වෙන සංඥා. ඒක වෙන සංඥාවක්. දැන් කොහෙද කියන්නේ අර හටගත්තු සංඥාව කවද්ද දැකලා තියෙන්නේ? ඒක හරියනවා. දැන් හරියනවා. දැන් තේරෙනවා. හරි තේරුණාද ඒක? ඔව් ඒක පොඩ්ඩක් වෙලාගෙම තේරුම් ගන්න. ඒ කොහොමද අර උපදින්නකොට ඒ සංඥාව වෙනුවට අර නිරුද්ධ වුණා කියන තැනදී නැවතත් සිතක්ම පහළ වෙන නිසා ඒ කියන්නේ අතවචම එතන අර කිව්වා වගේ කලින් සංඥාව නෙවෙයි ඒ අඤ්ඤේව සංඥා නිරුද්ධති. ඒ කියන්නේ අඤ්ඤේ සංඥා උප්පජ්ජති අඤ්ඤේ සංඥා නිරුද්ධති. ඒකට වෙන සංඥාවක් අටගෙන වෙනත් සංඥාවක් තමයි නිරුද්ධ වෙන්නේ. ඒ විදිහට තේරුම් ගන්න. ඔව්. ඒ කියන්නේ එහෙන් බලනකොට විඥාණයෙන්ම කරන මායාවක් තමයි ඒකත්. එතකොට ඒ විඥාන මායාවෙම එක කෑල්ලක්. විඥාන මායාවෙම එක කෑල්ලක්. හට ගන්න නිරුද්ධ වෙනකත්. ඒ කියන්නේ උදේවැය කියලා බලන්න බෑ කියලා. එපාර එහෙම කියන්නත් එපා. දැන් උදේවැය බලන්න බෑ ගොත් එහෙම එපාර ඔකට කියාවේ එපාර දේශනාවට ප්‍රශ්නයක් වෙනවා නේ. ඔව්. උදේවැය ඒක තමයි කියන්නේ. ඒක තමයි කියන්නේ මේ උදේවැය දකින්න පුළුවන්. උදේවැය දකින්නේ ඒක තමයි කියන්නේ දැන් අනිත්‍ය බව දකින උදේවැය දකිනවා. අනිත්‍ය බව දැක්කොත් තමයි මේ උදේවැය දකින්නේ. හරිද? අනිත්‍ය බව දැක්කොත් තමයි උදේවැය දකින්නේ. ඒකනේ කියන්නේ සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති. උදේවැය කියලා බලන්න දැන් ඒ මොනොත් කට්ටිය දැන් තේරෙන උදේවැය බලන්න බැරුව නෙමෙයි. හැබැයි මෙහෙම එකක් තියෙනවා. සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති කියන්නේ මේ අනිත්‍යතාවය ප්‍රඥාවෙන්ම දැකිය යුත්තක් කියලා තියෙනවනේ. එහෙනම් තව ඒ වගේම ඉතින් කියලා තියෙනවනේ දැන් අර එහෙම නැතුව කියලාද ලසන්තුමා? එන්නත කියන්නේ. රොප්පුණා. රොපේලා නැහැ තාම ඉන්න මම හිතන්නේ. ඔය අඤ්ඤේව සංඥා නිරුද්ධති කියන එක මම ඒ කටකන ධ්‍යානෙක මම අහලා තියෙනවා. ඔව් ඒක මේ ඉතින් මේව එකක් ඔය මම කියවලා තියෙනවා කීප තැනක ඒ වුණාට මම තේරුනේ නැහැ. කියන්නේ ගැටලුවක් තිබුණේ. ඔව්. නේ එමිටින් කොහොමත් මේ ලලිත් මේ විඥානයේ මායාව තමයි අහුවෙලා තියෙන්නේ. ඉතින් අපි කවදාවත් මේ විඥානයේ මේ තේරුම් අරන් මේක කෙලවර කරන්න හම්බෙන්නේ නැහැ. කොහොමද? එතන තමයි ප්‍රශ්නේ කොච්චර අමාරුද? ඔව් ඒකමයි දැන් ආඳුර කියන්නේ අර විචක්ෂණයම කියන්නේ විමසීමම කරන්න කියලා මේ ප්‍රඥාව දිනන කර ඉතින් නැත්තම් මේක යමක් තේරුම් අරගෙන ඒ තේරුම් ගත්තා කියන්නේ තවත් ඉතින් තවත් විඥානයක් නේ තවත් මේ අඤ්ඤව සංඥා තේරුම් ඔව් ඒක තමයි. ඒ බලවට අර එක තැනම අර ලේනාර මේකේ කැරකෙනා වගේ එක දිගට එක තැනම කැරකෙනවා. ඒක හොරාගේ අම්මගෙන් පේනවා කිව්ව එකත් හරි ඒක. මොකද කේස් එකක් ආවා.
දැන් මේ කෙටි වෙලාවකට විසන්ධි වෙනවා ලසන්ත මහත්මයා මේ මහත්තර දෙන්නා සමග. ඊ අතරතුරත් මේ මහත්තර දෙන්නා කතා කරන ආකාරයට පොඩි හිතා ගන්න පුළුවන් මේ අර ලසන්ත මහත්මයා අසුරු කරපු අය කොයිතාක් දුරට මේ දහම් ගවේෂණයේ ගැඹුරටකට ගිය අයද කියලා. මොන කේසෙ? මොකද සිග්නල් කේස් එකක් ආවා. ඒක තමයි ඩ්‍රොප් වුණා. අපි හැබැයි ඒවා ඉන්නව දැක්කම සද්දය. සද්දේ ගියා. කනෙක්ටිං කියලා අලුතෙන් කනෙක්ටිං. දැන් බලන්න. එතකොට කවදාවත් මේ නිරුද්ධ වෙච්ච වෙලාවක් හම්බෙලව නැහැ නේද? හම්බෙලානේ. හම්බ වෙලාම නැහැ. එහෙනම් ඉඳලා තියෙනම ශාස්ත්‍රත බවක නේද? ඔය කියන සාක්ෂිතය. හරියට ගියොත් අපි ඕප් එකක් දැකලම නැහැ. හරි? ඕප් එකක් දැකලම නැහැ. ඔන්න ඒකමයි ඉඳලා තියෙන්නේ. ඔව්. ඕක දකින්නකොට මොකද්ද තේරෙන්නේ? තනියෙන් හිතන්න. ඕක දකිනකොට දැන් අපි ඔන්න එකේමයි ඉඳලා තියෙන්නේ කියනකොට කෙනෙකුට හිතනවා එහෙනම් මේ ඔන්න එකක් විතරයිනේ තියෙන්නේ කියලා හිතන. ඔන්න එකක් හරිද? තියෙනවා කියලා දන්නේ නැහැ නේ එතකොට. නෑ ඒක කොහොමද පෙන්වන්නේ? ඒක කොහොමද දකින්නේ? ඔන්න එකක් තියෙනවා කියන්නේ ඒක නෙවෙයි. ඒක ඔප්පු කරගන්නේ කොහොමද? ඔප්පු කරගන්නේ නිකන් අපිට කියන්න පුළුවන් නැත්තම් ඕෆ් එක දන්නේ නැහැ කියන එක ඕෆ් එකකින් තොරව ඔන්න එකක් ගැන කතා කරන්න බෑ කියලා මට හිතෙන කොහොමද? දැන් හිතන්න කවදාවත්ම ඕප් එකක් දැමහතර ඕප් එකක් දැකලම නැත්තම් ඕප් වෙච්ච එකක් දැකලම නැත්තම් ඕප් එකක් කවදාවත් ඕප් වෙච්ච එකක් දැකලම නැත්තම් මේ ස්විච් එකක් ඔන්නලා තියුණාට ඒකට අර්ථයක් දෙන්න පුළුවන්ද? දෙන්න බෑ. ඒ දන්නවද? ඔන් කියන එකේ අර්ථය ඔන්න එක තුලින් නෙමෙයි උපදින්නේ. ඔව්. ඕෆ් එකේ. අර්ථය උපදින්නේ ඕෆ් එකේ. ඔව්. ඔන් කියන එකට අර්ථය උපදින්නේ ඔන්න එකෙන් නෙමෙයි. ඕෆ් එක. ඔව්. ඒ කියන්නේ ස්විච් එකක් ඕෆ් කරලා තියුණ නැත්තම් කවදාවත් දානවා කියලා එකක් කරන්න බෑ. කරන්න බෑ. අන්න ඒක දකින්නකො. අන්න ඒක තමයි වැටහෙන්නේ. ස්විච් එකක් කවදාවත් ඕෆ් කරලා තිබුණේ නැත්තම් කවදාවත් ඔන් කරනවා කියලා එකක් කරන්න බෑ. කරන්න බෑ. ඉතින් ඒ කියන්නේ මේ දෙකම කරන්න බෑ නේද? ඕෆ් කරනවා කියන එකක් හම්බෙලත් නැහැ, දන්නේත් නැහැ. ඉතින් ඕෆ් වෙලා නැහැ. ඒ කියන්නේ කවදාවත් ඕෆ් එකක් හම්බෙලා නැහැ. ඉතින් මේක ඔන් වෙනවා කියන එකක් කරන්න පුළුවන්. ඔව් එහෙම එකකුත් නැහැ. මේක අදාළ වෙන්නේ නැහැ නේ ඕෆ් එක නැත්තම්. එහෙනම් පේනද මේ දෙකම හම්බ වෙනේවද හම්බ නොවෙනේද? දෙකම හම්බෙලා නැහැ නේ. ඕක දකින්නකොට මොකද්ද වෙන්නේ? ඕෆ් එක හම්බෙලා නැහැ කියලා දකින්නකොට තමයි පේන්නේ. එහෙනම් ඉතින් ඕෆ් එකක් දැන් නැතුව දැන් මේකට ඔන්නුනා කියලා කොහොමද ගත්තේ? මේක ඇති බවක් කියලා ගත්තේ කොහොමද? අන්න අර නැති බව දන්නේ නැත්තම්. නැති බව දන්නේ නැත්නම්. කොහොමද ගත්තේ මේ ඕෆ් එක නොදැන දැන් මේක ඔන් වෙලා තමයි තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේ තියෙන්නේ ශාස්ත්‍රයක් කියලා කොහොමද ගත්තේ? දන්නේ දන්නේ උත්තරේ මොකක්ද? වට විදියක් නෙමෙයි හම්බ වෙන්නේ, විදියක් නෙමෙයි හම්බ වෙන්නේ, දන්නේ නැහැ කිය. බේස් එකක් නැහැ. ගත්ත විදියක් නැහැ. ඒ කියන්නේ අර අවිද්‍යාන්ධකාරය වගේ එකක්. ඒකද? ඔව් ඒකම තමයි. ඒ කියන්නේ මේ පය ගහගෙන ඉන්න බව අපි හිතගෙන හොඳට දන්නවා කියලා ඇති බව. අපි ඇති බව කියන එක හරියට දන්නේ නැහැ, හරියට බලන්නේ. උදේ ප්‍රශ්නයක් අහන්න අර පච්චයනපුත්ත සූත්‍රයේදී ලෝකයා ඉන්නේ ඇතයි සහ නැත බව කියන එකේ ඒ කියන්නේ දෙකම ලෝකයේදී තියෙනවා කියලා නේද එතන කියන්නේ. එහෙම. ඔව් ඒ කියන්නේ ලෝකෙදී. ඒක තමයි ලෝකයා ඉන්නේ එහෙම දෙකක් ඇසුරු කරමින් කියලා කියන්නේ. කියන්නේ. නමුත් මේ ලෝකෝත් දැන් මෙතන මේ නුවණින් දැන් ඒක නුවණින් දකින්න දැන් ඒක තමයි කියන්නේ මේක වචන වලින් ලියලා කිව්වට නුවණ කියන එක වචන වල නැහැ. මේ දැක්ම එන්න ඕන කල්යාණ මිත්‍රයෙක්ගෙන් හින්දානේ බුදුහාමුදුරුවෝ
කල්යාණ මිත්‍ර සේවනය 100%යි කිව්වේ. එහෙනම් කියන්න තුනනේ. ඒ ටික සූත්‍රයේ තියෙනවා නම් ඒ ටික බලලම මේක දකින්න පුළුවන් කියලා කියන්න තුනේ. කියන්න තිබුණානේ ඔය. කල්යාණ අතනින් මිත්‍රෙක් මේක- අවශ්‍ය වෙන්නේ නැහනේ. සත්‍යානගත සූත්‍රයේ ටික තියෙනවා නම් දැන් ඒක දැන් කවුරුත් කියන්න ඕනේ නැහනේ. එතනින්ම බලා ගන්න පුළුවන් ඉතුරු ටික වැඩේ කරලා. හරි හරි දැන් තේරෙන්නේ දැන් ඒක වැටුණා කියන්නේ මේ දෙපැත්තක් ගැනනේ කියන්නේ යථාර්ථය හොයනකොට දෙකම නැහැ කියලා කියන්නේ දැන් පේනවද දෙකම නෑ කියන්නේත් ආයේ මහත්යලා වැරදි කීම මොකද දන්නවද ඒ වැරදි. ඒකත් වැරදි ඒකත් වැරදි ඇයි ඉතින් හම්බ නොවෙච්ච දෙකක් ගැන ආයි තව එකක් හදාගත්තේ නැද්ද දෙකම නෑ කියලා. දෙකම නැහැ කියලා ඒත් මමනේ හදාගත්තේ මේ අව්‍යාකෘත සමවෙන්න අපි දැන් පොඩි උදාහරණයක් මෙතන ගත්තොත් දැන් අපිට මට මෙතන තියෙනවා මේ මල් පෝච්චි එක මල් ටිකක් මට පේනවා. හැබැයි එතකොට ඒ දැන් මම මේ පැත්ත දැන් බලපු නිසා මට එකපාරට මල් ටිකක් පේනුණා. එතකොට ඒ පෙනීම කියන එක ඒ වෙලාවේ ඇති උනේ එන නැති බවක්. දැන් ඒක දිගටම දැන් ඔබතුමා කිව්ව විදිහට මේක ඕන් වෙලාම නම් තිබ්බේ. එතකොට මේක මට දැන් පේනුණා කියලා කියන්න පිටියක් නෑ මේ එහෙමනම්. ඒ කියන්නේ ඒ දැන් පෙනෙන්නේ එහෙමනම් මේක කලින් ඕෆ් වෙලා තියෙන්න ඕන. ඒ විදිහ උදාහරණයක් පොඩ්ඩක් පැහැදිලි කරගත්තොත් මේ පොඩ්ඩක් ඔන්න දැන් හොඳ තැනකට එනවා. දැන් එතුමා අහනවා මගේ ඉස්සරහ අපිට මල් පෝච්චියක් තියෙනවා මම බලාගෙන ඉන්නවා. දැන් ඔය අවිද්‍යාව කියන උදාහරණය මෙන්න මෙතන ප්‍රායෝගික තැනකට ගේන්න කියලා මහත්මයා ලසන්ත මහත්මයාගෙන් ඉල්ලනවා. එතකොට දැන් බලමු ලසන්ත මහත්මයා දෙන උත්තරේ. මෙන්න මෙතන මේ අතිම සූක්ෂම තැනක්. ඒක නිසා මේ ටිකක් ප්‍රවේශමෙන් අහන්න කියලා මම මේක නරඹන කට්ටියකින් ඉල්ලා සිටිනවා. ඒ තුනේ දෙය එහෙම කියන්නේ ඔතන ඒක දැන් පේන දේනව කතාව දැන් ඒක දැන් දැන් ඕකත් ඔය පෝච්චිය උතරම තියෙනවා කියලා හිතන්නේ මොකද? දැන් බලන එක්කනට තොරින්නේ පේන්නේ. ඇයි ඔතනින්ම පේන්නේ ඕක? ඒක වෙන තැනක අනිත් තැන් වලට සාපේක්ෂව මේක පේන්නේ. අනිත් තැන් වල තියෙන්නේ මොකද්ද? අනිත් දේවල් වලටනේ. දැන් මෙතන ස්පීකර් එකක් තියෙනවා, ෆෑන් එකක් තියෙනවා. දැන් අනිත් තැන් වල තියෙන්නේ අන්තය මොකද්ද? හරියට බලන්න. දැන් ඔය පෝච්චිය උතරින්ම තියෙනවයි කියලා හිතෙන්නේ. ඔතන තියෙන ප්‍රත්‍ය පේන්නේ නැහැ නේද? අනිත් අන්තේ කොතන? එහම අත්‍යයට ඒව පේනවනම් දැන් පේන්නවන ඔතන ඕක ඔතනම තියෙනවා කියලා ගත්තා. අනිත් ඔහොම තියන්න ඔතනම තියෙනවා කියලා කියන්න ගත්ත. අනිත් ප්‍රත්‍ය වෙච්චකෝ ප්‍රත්‍ය උදව් කරගත්තේ. එතනම තියෙනවා කියන්නේ ප්‍රත්‍ය තමයි අනිත්යන් වල වෙනත් දේවල් තියෙනවා. ඒ කියන්නේ අනිත්යන් වල වෙනත් දේවල් තියෙනවා කියන්නේ මෙහෙමනේ. අනිත්යන් මේක නෑ අනිත්යන් කියන්නේ. වල ඕක නෑ කියලානේ කියන්නේ. ඔව්. තේරෙනවද? ඔව්. අනිත්යන් වල ඔහොම එකක් නෑ කියලානේ කියන්නේ. එතකොට අනිත්යන් වල නැති බව නිසාම නෙමෙයිද ඔතන තියෙනවා කියලා කියන්නේ. ඔව්. ඒක. දැන් අනිත්යන් වල පෝච්චිය නැති බවට ඕක මෙහෙමයි දෙයක් අල්ලන් නැති බව පෙන්වන්න බෑ වරදින්න. හොඳේ බලන්නත් බෑ. එම් බලන්න යන්නත් එපා. අනිත්යන් වල නැති බවින් පෝච්චිය අරන් තියෙනවා තමයි. අනිත්යන් වල ඒ කියන්නේ පෝච්චි නෑ කියලා අරන් තියෙනවා. හොඳ. අන්නේ නැති බව අන්නේ දැන් අනිත්යන් වල පෝච්චි නෑ කියලා අරන් තියෙන මේ පෝච්චියකට ගහන් බලන්න එකක් නෙමෙයි. නමුත් අර පන්තේ කියන ඉඳ මම මේ පෝච්චියකට ගහලා කියන්නේ. අනිත්යන් වල පෝච්චි නෑ කියලා අරන් තියෙනවා. දැන් නැති වුණා. තමයි. හරිද? අන්නේ නැත්. ඒ කියන්නේ අනිත්යන් වල තියෙන්නේ පෝච්චියේ නැති බව. ඔව්. යනවාද? අනිත්යන් වල තියෙන්නේ පෝච්චි නැති බව. පෝච්චියේ නැති බව. මන්ද දැන් ඔය ඔතන තියෙනවා කියලා කියන්නේ ඔය කියන තැන තියෙනවා කියන්නේ ඒ නැති බව නෑ කියන්නේ. හොඳට හිතන්න දැන්. නැති බව නෑ කියන්නේ. ඔව් නැති බව නෑ ඉතින් මේ කියන්නේ අරකෙම අර නැති බවම නෙමෙයිද ආයෙත් මේ කියන්නේ මෙතන වෙන විදිහකට. නැති බවම බේස් කරගෙන නේද ඔය දැන් තියෙනවා කියන්නේ. නැති බවම අරගෙන නෑ කියලා කියනවා. අනිත්යන් වල පෝච්චිය නෑ කිව්වහම
එතන නැති බවෙන් පෝච්චිය තියෙනවා කියලා ගන්න පුළුවන් අනිත් තැන්වල. ඔව් ඒක තමයි කියන්නේ අපි දැන් ඒක තේනවද ලෝකයේ අනිත් තැන්වල නෑ කියන එක අර්ථ ශූන්‍යයි කියලා දැන් තේරෙනවද අනිත් තැන්වල නෑ කියලා ගන්න මොකද්ද? පෝච්චිය නෑ කියන එක. පෝච්චිය ඉතින් අනිත් තැන්වලත් එතකොට නෑ කියන දැනත් අපිට පෝච්චිය හම්බෙලාද නැද්ද? හම්බෙලා. ඉතින් ඒක නෙන්නම් දකින්න ඕන මේ අන්ත දෙක දකින්නකොට නැත කියන එක හම්බ වෙන්නද ඕන හම්බ නොවන බවද දකින්න. හම්බ නොවන බව. ඉතින් අනිත් තැන්වල පෝච්චිය නෑ කියනකොට නැති බවින් පෝච්චිය හම්බෙලා නේ තමයි. දැන් තේරෙනවද? තේරෙනවා. අනිත් තැන්වල පෝච්චි නෑ කිව්වට නැති බවින් පෝච්චිය ලැබිලාද නැද්ද? ලැබිලා එතකොට කොහෙද පෝච්චිය නැති බවක් අපිට හම්බෙලා තියෙන්නේ? හොඳට හිතන්න. අපිට සැබෑ නැති බවක් පෝච්චියක සැබෑ නැති බවක් හම්බෙලාද කවදා? අපි අපේ ඒ පෝච්චිය කියලා ගත්ත නිසා ඒක නැති බවනොත් පෝච්චියම තියෙනවා. ඒ පෝච්චිය ගැන කතා වෙන්නේ ඉතින් අවිද්‍යාව තුලින්ම ඒ කියන්නේ අවිද්‍යාව ඇති කරගත්ත දෙකින්. හොඳයි. මෙන්න මේ කතාව මෙන්න මේ කතා දෙක මේ කතා ඔක්කොම දැන් එතන නැති බවින්ම පෝච්චිය හම්බෙලා. හරිනේ? හරි. නැති බවින් පෝච්චිය හම්බෙලා. අපි නැති බවින් හම්බ වෙච්ච පෝච්චිය අපි හිතනවා අපි ඒ සැබෑ නැති බව තමයි කියලා අපි දන්නේ. එතකොට අපි ඒ නැති බව අරගෙන දැන් කියනවා නැති බව නැහැ කියලා. ඒ කියන්නේ තියෙනවා කියන. ඉතින් අපි මේ එකම කාසියේ එහා පැත්ත මෙහා පැත්ත ගන්න එකම කාසියක් නෙමෙයි. ඔන්න ඔය වගේ තමයි අපි මේ ලෝකයා ඇසුරු කරන ඇත සහ නැත කියන අන්ත දෙක. ඒක තමයි. දැන් බොහෝ රැ වෙලා හින්දා මම මේ සාකච්ඡා මෙතනින් නවත්තනවා. මේ කොහොමදත් මේ YouTube එකේ link එක මම මගේ description එකේ දානවා. ඔබට ඊටු ටික අහගන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම නරවන්න. දැන් මෙතුමා වසන්ත මනෝහර මහත්මයා මේ කියපු දේ ඒක නැවත නැවත අර්ථකථනය කරන්න යාමෙන් ටිකක් ඒ එතුමා කියපු දේ අර ඒ ලස්සනට ගලාගෙන යන ස්වභාවය ටිකක් එක්තරා විදිහකට කිලුට වෙනවා. මේ ගැට කියන එක ඒ ගැටවලට අහු වෙන තැන දැන් මම හරි කැමති අර මහත්මයා අර උදාහරණේ ගෙනාවට මේ මගේ ඉස්සරහා පෝච්චියක් තියෙනවා දැන් ඔබතුමා කිව්වා අවිද්‍යාව කියන තැන දැන් මෙතෙන්ද ආදේශ කරන්න කියලා. ඔයාලට මතක ඇති මම මේ YouTube channel එක පටන් ගන්න කාලේ මම බොහෝ දෙනෙක්ගෙන් ඇහුවා මේ ජනේලෙන් එහා පැත්තේ මට අරලේ ගහක් තියෙනවා. මට ඒ ගහේ මල් පිපිලා තියෙනවා. දැන් මේ ගහ දැන් මම මෙතන ඉන්නවා. මට ගහ පේනවා. දැන් ඔබලා මේක අර්ථකථනය කොහොමද කරන්නේ? මේ පටිච්ච සමුප්පාදයේ ආශ්‍රිතව කියලා. එතකොට දැන් මේ මෙතන ගත්ත මල් පූජ්‍ය උදාහරණයම අර අර්ලි ගහට ගන්න පුළුවන් නේ. එතකොට නැති බවින් ඇති බව දැකීම. එතකොට ඇති බව කියන්නේ නැති බව දරාගෙන කියන අර්ථයෙන් මෙතුමා කියන ඒ දේශනේ මම නැවතත් ආපහු ඒ ටික කියන්නේ නැහැ. මොකද මේ ආකාරයෙන් අහුවොත් තමයි ඔබට තේරෙන්නේ. ඒ වගේම මේ උදේවැය ඒ කාරණේ ගැනත් ඒ අවිද්‍යාව පිළිබඳ ප්‍රඥාව ගන්න තමයි ඔබට උදේවැය වුණත් ඒ ආකාරයෙන් ඔබට දකින්න ලැබෙන්නේ. මොකද ඒ වෙනකොටත් අර සංඥාවලින් අර ආයතන වලට අර පටිච්චසමුප්පන්න වෙන ක්‍රියාවලියෙන් සිද්ධ වෙලා ඉවරයි. ඔබ යමක් දකින්නේ අවිද්‍යාව මුල් කරගෙන. මොකද අවිද්‍යාව යනුවෙන් කුමක්ද? ඔබට ඒක අත්දකින්න බැරි වුණත් ඒ ප්‍රඥාවෙන් දැක්කොත් එහෙනම් මේ උදේවැය ඥානය කුමක්ද කියලා ඔබට යම් ආකාරයෙන් දකින්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මේ විමර්ශනය මේ ආකාරයෙන් ඇතුළට යන්න එක පැත්තකින් ඒක සුන්දරයි. අනිත් පැත්තෙන් අභියෝගයක් තියෙනවා. මොකද ඒ බවට ඉන්නේ එක. කොට අර මම කලින් වීඩියෝ එකත් අවසන් කරේ පිටන්නේ නැතුව වෑයම් දනකර කොහොමද මේ විඥානයේ මුළු විඥානයේම මායාවක් කියපු බුදුහාමුදුරන් ඒ දුන්න උපමාවේ අඩු ගානේ
තැනට එන්න. එහෙනම් ඔබ හැමතෙම තෙරුවන් සරණයි. අපි නැවත වාරයක් අපි හමුවෙමු. සමහරට මේ වීඩියෝ ඉදිරි කොටසත් මේ ආකාරයෙන් අපි පස්සේ වෙලාවක අපි නරඹලා ඒ ගැන කෙටි වචන කිහිපයක් අපි ඒ ගැන කතා කරනවා. එහෙනම් ඔබ හැමතෙම තෙරුවන් සරණයි. අපි නැවතත්